හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් ඔයා සමහර විට ඔයා මතක් කරගන්න ඔයා පොඩි කාලේ හරි ඔයා පළවෙනියෙන්ම මේ කැමරාවක් තියෙන ෆෝන් එකක් ගත්ත දවසක මොකද කරේ? ඔයා හැමදාම ෆොටෝස් ගැහුවා. ඉතින් ඔයාට ක්‍රියේටිවිටිත් එක්ක රයිට් ඔයාට ඔයාගේම විදිහකට යුනික් විදිහකට ඔයාට ෆොටෝස් ගහන්න පුළුවන් නම් ඉතින් ඔයාට පුළුවන් මේ ෆොටෝස් සෙල් කරලා වුණත් මුදල් උපයන්න. ඉතින් ඒ කොහොමද කියලා අද අපි මේ වීඩියෝ එකෙන් A to Z කතා කරමු. ඉතින් මූ වීඩියෝ එක මුලේ දාගෙන වෙනකම් බලන්න ඔයාට වටිනා කරුණු රැසක් වටිනා ඉන්ෆර්මේෂන් ගොඩක් කලෙක්ට් කරගන්න පුළුවන්. කලෙක්ට් කරගෙන ඉවර වෙලා ඔයාට මේ හරහා මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එනවා වීඩියෝ එකට යමු. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. හොඳයි මේ ෆොටෝස් සෙලින් යන්නේ earn money කියන්නේ ඔයාට ක්‍රියේටිවිටිත් එක්ක. ඒ කියන්නේ නිර්මාණාත්මක කුසලතාවය මත ඔයාට මුදල් උපයන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් ඔයාට ලස්සනට ෆොටෝස් ගන්න පුළුවන් නම් ඔයාට ලස්සනට ඒ ගහපු ෆොටෝස් ටික එඩිට් කරගන්න පුළුවන් නම් ඉතින් ඔයාට පුළුවන් මේ ෆොටෝස් ටික හොඳ ගානකට විකුණ ගන්න. ඉතින් ඒ කොහොමද කියලා අද අපි පියවරෙන් පියවර කතා කරමු. ඉතින් පළවෙනි පියවර වෙන්නේ ඔයා මේකට අදාළ ඔයා නිච් එකක් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කරන්නේ වයිල්ඩ් ෆොටෝග්‍රැෆිද නැත්නම් ස්ටොක් ෆොටෝග්‍රැෆිද නැත්නම් ෆුඩ් ඊට පස්සේ ට්‍රැවල් ඔන්න ඔය විදිහට ඔයාට අදාළ නිච් එකක් තෝරගන්නේ. නිච් එක තෝරගෙනවා ඊට අදාළව ඔයා ෆොටෝස් ගහන්න ඕනේ, ෆොටෝස් එඩිට් කරන්න ඕනේ. ඉතින් එක නිච් එකක් ඉස්සලා තෝරගන්න. පස්සේ මේක ග්‍රෝ වෙද්දී ඔයාට වෙනත් නිච් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නිච් එකක්. ඔයාට දිගින් දිගටම කරන්න ආසාවක් ඇති වෙන නිච් එකක් ඔයා මේකට අනිවාර්යෙන් තෝරගන්න. ඉතින් ඊට පස්සේ තමයි ඔයාගේ පෝර්ට්ෆෝලියෝ ටික හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ෆොටෝස් ගහලා, ඒ කියන්නේ ඔයා නියමිත ක්වොලිටි එකක් කරන. මේක මොකද දැන් හැමෝම ගාව තියෙන ෆෝන් එක සාමාන්‍යයෙන් කැමරා එක ක්වොලිටි. ඉතින් ඔයා හොඳ ෆොටෝස් ටිකක් කැප්චර් කරලා ඔයා ඒ ටික හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට ඊළඟ පියවරට යන්න පුළුවන්. රයිට් ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේකට අවශ්‍ය මාකට් ප්ලේස් එකක් තෝරගන්න. මොකද ඔයා ෆොටෝස් ගහලා ඔයාට නිච් එකක් තෝරගෙන විතරක් තේරුමක් නැහැ. ඔයා මේක විකුණන්න ඔයා මේකට මාකට් ප්ලේස් එකක් හොයාගන්න ඕනේ. ඉතින් ඒකට උදාහරණයක් විදිහට ඔයාට shutterstock, ඊට පස්සේ adobe stock, ඊට පස්සේ get images, ඊට පස්සේ iStock ඔන්න ඔය වගේ platforms පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ platforms වල වැඩ කරන්න එච්චර අමාරු නෑ. ඔයාට self study part එකක් කරලා වුණත් ඒ ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔය platform එකක් තෝරගද්දී අනිවාර්යෙන් මේකේ තියෙන මිල ගණන්, ඒ කියන්නේ pricing යන විදිය, ඊට පස්සේ ඒකින් audience එක පොඩ්ඩක් හොයලා බලන්න. ඊට පස්සේ තමයි මේකේ licensing options ගැන තව පොඩ්ඩක් අනිවාර්යෙන්ම හොයලා බලන්න. right ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ websites වලට දාන්න, මේ platforms වලට දාන්න ඔයාගේ photos ටික හරියට හදා ගන්න ඕනේ. ඒ කියන්නේ edit කරලා color correction කරලා මිනිස්සෙක් දැක්කහම ඔයාගේ photos ටික ආකර්ෂණීය වෙන විදිහට හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් ආකර්ෂණයක් නැත්නම් ඒක වයින් කවුරුත් වෙලා බයි කරන්නේ නැහැ. මොකද ඒකේ වටිනාකමක් තියනවා කියලා පේන්නේ නැහැ නේ වාගේ අයි කැචින් නැත්නම්. ඉතින් වටිනාකමක් තියනවා වගේ පේන්න වටිනාකමක් තියෙන විදිහට මේක එඩිට් කරගන්න ඕනේ. ඉතින් ඒ එඩිට් කරගන්න වැඩේදී අනිවාර්යෙන් Photoshop හරි මොකක් හරි මේ මෘදුකාංගයක් ගැන මේ ෆොටෝ එඩිටින් කරන මෘදුකාංගයක් ගැන යම් තාක් දුරට හෝ දැනගෙන ඉඳීම අනිවාර්ය වෙනවා. මොකද නැත්නම් ඔයාට ලස්සන එඩිට් එකක් ඔයාට හරි සක්සස්ෆුල් ෆයිනල් රිසල්ට් එකක් ඔයාට ගන්න අමාරු වෙනවා. ඉතින් ඊළඟ ස්ටෙප් එක විදිහට තියෙන්නේ ඔයා දැන් අර ඔයාගේ නිච් එක තෝරගෙන ඒ අදාළ කටයුතු ටික කරගෙන ඉවරයි. දැන් ඔයාට තියෙන ඔයා තෝරගත්ත platform එක තුල account එකක් හදලා ඔයාගේ photos ටික ඔයාට publish කරන්න තමයි තියෙන්නේ, post කරන්න තියෙන්නේ, submission එකට දාන්න තියෙන්නේ. මොකද ඒගොල්ලෝ review එකක් කරනවා. ඉතින් ඒ review එකට අදාළ වෙන විදිහට review එකේ කිසිම දෙයක් කියන්නේ කිසිම ඒක තියෙනවනේ සාමාන්‍ය regulations කඩ නොකරන විදිහට ඔයාගේ මේ ෆොටෝස් ටික අප්ලෝඩ් කර ගැනීම කරගන්න ඕනේ. ඊට පස්සේ ස්ටෙප් එක තමයි ඔයා මේකට අවශ්‍ය keywords ඊට පස්සේ description ඔන්න ඔය වගේ දේවල් හදා ගන්න ඕන, tags හදා ගන්න ඕන. මොකද ඔයාගේ ගනුදෙනු කරවන්ට ඔයාව හොයාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉක්මනට. ඒ කියන්නේ එයාලා මොන හරි type කරොත් ඔයා හිතන්න ඔයා travel කරනවා නම් එයාලා travel හරි මොකක් හරි කියලා තව විශේෂණ පදයක් එක දාලා type කරපුවම ඔයාගේ ඒ ෆොටෝ එකට ඒ අදාළ වෙයි. කියන්නේ ඔයාගේ ෆොටෝ එකට අදාළ keywords ටිකක් ඔයා අනිවාර්යෙන් දීලා තියන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් අනාගත පාරිභෝගිකයන්ට ඔයාව හොයාගන්න අපහසු නැහැ. ඒක නිසා හරි description, හරි keywords ඔයා මේකට ලබා දීම සිදු කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මේකේ තියෙනවා මේ sites වල තියෙනවා මේ license models. හරිද? ඒ කියන්නේ ඔයාට මේකේ අයිතිය තහවුරු කර ගැනීම සඳහා ඔයාට මේකේ මේ license ක්‍රමයක් තියෙනවා. ඉතින් මේ license ක්‍රම ගැන ඔයා පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ මේකෙදි. ඉතින් ඔයාට සුදුසු license ක්‍රමයක් ඔයා මේකේ තෝරගන්න ඕනේ. ඔයාට වාසි වෙන විදිහ ඔයාගේ ඉලක්ක සපුර ගන්න පුළුවන් විදිහේ licensing model ටිකක් මේකේ හොයාගන්න ඕනේ. ඔයා ඒක තියෙනවා ටික බලලා ඒ licensing options ටිකත් ඔයා මේක හරියට create කරගන්න. ඉතින් licensing options ගැන ඔයා දන්නේ නැත්නම් ඔයාට පුළුවන් self study part එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාට chat gpt දැන් දෙනවා. chat gpt එකෙන් ගිහිල්ලා අහන්න පුළුවන් මොකද්ද මේ photos sell කරලා earn money කරන site වල තියෙන මේ licensing options මොනවද කියලා ඔයාට පොඩි අදහසක් ගන්න ඕන නම් ඒ වගේ වල chat gpt එකෙන් ගිහිල්ලා අහන්න පුළුවන්. right ඊට පස්සේ දැන් ඔයා step ටික ඔක්කොම follow up කරලා ඉවරයි. දැන් ඔයාට තියෙන මේක market කරන්න. ඔයාට දැන් මේක තියෙන sales කරන්න. ඔයා social media පාවිච්චි කරනවා ඇති. ඉතින් ඔයා YouTube වෙන YouTube, Facebook, LinkedIn, Pinterest. ඔන්න Pinterest එක තමයි ගොඩක්ම මේ වැඩේට ඔයාට හරියන්නේ උචිත වෙන්නේ. ඉතින් ඔය වගේ social media වල ඔයා ඔයාගේ
මේ ෆොටෝස් ඔයා මෙහෙම දෙයක් කරනවා කියලා ඔයා පොඩි මාකට් එකක් හදාගන්න ඕන. ඉතින් මාකට් එක හදාගන්නවට අර වගේ සෝෂල් මීඩියාස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ ඒව හදද්දී පෝස්ට් හදද්දී ඔයා ඒ කට්ටියව ආකර්ෂණය වෙන විදිහට. එහෙම නැත්නම් ඔයාගේ නිච් එකට අදාළ පිරිසක් ඉන්න තැන්වල මේක පළ කරනවා නම් ඔයාට බොහෝ සෙයින් බොහොමයක් කස්ටමර්ස්ලා ඔයාලට ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. ඊළඟ පියවරත් ගොඩක් වැදගත් වෙනවා. ඊළඟ පියවර වන්නේ ඔයාගේ කස්ටමර්ස්ලාත් එක්ක ඔයාලගේ ඔඩියන්ස් එකත් එක්ක නිතර ගැටෙන්න ඕනවා. නිතර සම්බන්ධ වෙන්න ඕනේ. ඒ කට්ටියකින් අදහස් විමසන්න ඕනේ. කොහොමද ප්‍රතිචාර කියලා බලන්න ඕනේ. හැම වෙලේම ඒ කට්ටියත් එක්ක එන්ගේජ් එකේ ඉන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට දැන් ෆොටෝස් එහෙම කරනවා නම් ඔයාට පුළුවන් ඊළඟ ෆොටෝස් ටික මොන වගේ විදිහට දෝන කියලා ඔයාට සෝෂල් මීඩියා හරහා වුණත් ඔයාට අහන්න පුළුවන්. මොකද ඔයා වෙනම ෆෑන් බේස් එකක් හදාගත්තට පස්සේ ඊට අදාළව ඔයාට තව අයිඩියාස් ඔයාට ඔයාගේ පාරිභෝගිකයන් හරි ඔයාගේ ඔඩියන්ස් එකෙන් හරි ඔයාට ඒක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ අදහස් විමසීම් වගේ දේවල් ඔයාගේ කස්ටමර්ස්ලාත් එක්ක ඔඩියන්ස් එකත් එක්ක නිතර ගැටෙමින් ඉන්නකොට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි විශේෂම දෙයක් තමයි තවත් ඔයා මේකේ කන්සිස්ටන්සි එක පවත්වා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මම මේ ටිප් එකක් දෙන්නම්. ඔයා දවසට එක ෆොටෝ එකක් ගන්න අප්ලෝඩ් කරනවා නම් ඔයා හැමදාම එක දවසක් යොදා ගන්න එකට හැමදාම එක දවසක් යොදාගෙන ඔයා හැමදාම එකම වෙලාවට ඔයාගේ ඒක ෆොටෝ එකක් වදාන නම් ඒ ෆොටෝ එක ඔයා ඒ වෙලාවට ඔයා ඔක අනිවාර්යෙන් පෝස්ට් කරන්න ඕනේ. එහෙම පෝස්ට් කරොත් ඔයාට තව තැන්වල ඒ කියන්නේ ඔයාගේ සර්ච් රිසල්ට් එකේ ඔයාට මේ ඔයාගේ ෆොටෝස් ටික ඔයාට රීච් කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද ඕනම සෝෂල් මීඩියා එකක් හරි ඕනම මේ වගේ ප්ලැට්ෆෝම් එකක් හරි ඒකට ඇල්ගොරිතම්ස් හදලා තියෙන්නේ. ඔයා මේකට දිගටම කන්ටෙන්ට් දානවා නම් තමයි යාළුවා ඔයාව සජෙස්ට් කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන් මේ දිගටම කන්ටෙන්ට් දැමීම අනිවාර්යයි. ඉතින් ඒක නිසා ඔයා ඉස්සලා පුළුවන් නම් ඔයා හොඳ අර මම කිව්වේ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගෙන ඒක සාමාන්‍ය ෆොටෝ 100ක 200කවත් ඔයා ඉස්සලා පෝර්ට්ෆෝලියෝ එකක් හදාගත්තට පස්සේ ඔයාට තියෙන දේ දවස ගානේ අප්ලෝඩ් කර යන්න. ඒක ඔයාට අනිවාර්යෙන් ලේසි වෙනවා. ඊට පස්සේ තමයි ඔයා මේක ඇනලයිස් කරන්න ඕනේ. කියන්නේ ඔයාගේ විකුණුම යන්නේ කොහොමද? ඔයාගේ මොන වගේ ෆොටෝස් වලද වැඩිපුර ක්ලික්ස් එන්නේ, වැඩිපුර සේල්ස් යන්නේ මොන වගේ වල ගනුදෙනු කරුවෝ වැඩිපුර ආකර්ෂණය වෙන්නේ මොනවද? ඔන්න ඔය වගේ දේවල් ඔයාට පුළුවන් පොඩක් ඇනලයිස් කරන්න. ඇනලයිස් කරලා ඉවර වෙලා ඔයාලා ඊට පස්සේ පුළුවන් ඒ කට්ටිය හොයන දේවල්ම ඔයාට ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ කට්ටිය හොයන දේවල් ඔයාලා ලබා දෙනවා කියන්නේ ඔයාට මෙතනදී ඉන්කම් එක වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. ඉතින් ඔයා මේකෙදි මේ ස්ටෙප් ටික ෆලෝ අප් කරාට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන ලාස්ට් ස්ටෙප් එක තමයි ඔයාගේ ආදායම් ප්‍රවාහයන් පුළුල් කර ගැනීම. ඒ කියන්නේ ඔයාට පුළුවන් දැන් මේකෙන් අත්දැකීම් අරන්න තියෙන්නේ. ඔයාට ඊට පස්සේ වෙනම විදිහට මේක වුණත් පටන් ගන්න පුළුවන්. මොකද එතකොට ඔයාට සාමාන්‍යයෙන් කස්ටමර් බේස් එකක් හැදුනට පස්සේ ඔයාට මේක කම්පැනිස් වලට ඊට පස්සේ ඔයා වෙනම බිස්නසස් වලට ඔයාට මේ වගේ ෆොටෝග්‍රැෆි දේවල් කරලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් රිසර්ච් කම්පැනිස් ඉන්නවා. ඉතින් රිසර්ච් කම්පැනිස් වලට ඔයාට වගේ සේවාව දීලා තවත් ඔයාට මේක පුළුල් කරගැනීමේ හැකියාව තියෙනවා. අනික මේ වගේ දෙයක් ඔන්ලයින් කරන එකේ වාසිය තියෙන්නේ ඔයාට මේ ෆොටෝග්‍රැෆි තුල ඔයාට හොඳ තත්යකට එන්න පුළුවන්. මොකද ඒ කට්ටිය දැන් ඔයා ඔය සයිට් වල රැඳෙන නිසා ඔයාට ඔය ෆොටෝග්‍රැෆි ගැන සෑහෙන අයිඩියාස් ගොඩක් වට ගන්න පුළුවන්. මොකද විවිධ රටවල කට්ටිය මේකට සම්බන්ධ වෙලා තියෙනවා. ඒක නිසා ඔයාට වාගේ මේ ෆොටෝග්‍රැෆිත් එක්ක යන නිර්මාණශීලී කුසලතාවයත් ඔයාට උපනංවාගෙන ඔයාගේ ආදායම් මාර්ගය පුළුල් කර ගැනීම හැකියාව තියෙනවා. ඒක නිසා මේ වැඩේ කරන්න නම් ඔයා මම අර කිව්ව ස්ටෙප් ටික අනිවාර්යෙන් ෆලෝ කරන්න. මේ ෆලෝ කරොත් ඔයාට අනිවාර්යෙන්ම ඔයාගේම ඉන්කම් එකක් හදාගන්න පුළුවන්. හැම වීඩියෝ එකකම කියනවා වගේ කියන්න ඕනේ ඔයා අද පටන්ගෙන මේක ඔයාට හෙට වෙද්දී මේකෙන් ඔයාට හරි ඉන්කම් එකක් ගන්න බැරි වෙයි. හැබැයි ඔයා මේක ආසාවක් ඇතුව කරනවා නම් ඔයා මේක මොටිවේෂන් එකකින් කරනවා නම් ඔයාට හැකියාව තියෙනවා ඉක්මනින්ම ඔයාගේ ආදායම් මාර්ගය පුළුල් කරගන්නවා වගේම ඔයාගේ ආදායම් මාර්ගය මේකෙන් හදාගන්න. ඉතින් අනිවාර්යෙන්ම අර කිව්ව කරුණ අනිවාර්යයෙන්ම මතක තියාගන්න. අනිවාර්යයෙන්ම කන්සිස්ටන්සි එක පවත්වා ගැනීම අනිවාර්යයි. මොකද එහෙම වුණොත් තමයි ඔයාව ගොඩක් තැන්වල සජෙස්ට් වෙන්නේ. ඔයාගේ සේල්ස් ගොඩක් වැඩි වෙන්නේ. ඉතින් ඔයාගේ උත්සාහයෙන් ඔයාගේ නිර්මාණශීලී කුසලතා වැඩි දියුණු කරගනිමින් ඔයා මේ වැඩේ කරනවා නම් ඔයා මේක කැපකිරීමෙන් කරනවා නම් ඔයාට මේ තුලින් හොඳ මුදලක් ඉපීමේ හැකියාව තියෙනවා. ඉතින් අදට නම් මේ වීඩියෝ එක අවසන් කරමු. අද ඔයා අනිවාර්යෙන් මේක තුලදී මේ ෆොටෝස් ගහලා එහෙම නැත්නම් ෆොටෝස් සෙල් කරලා කොහොමද ඉන්කම් එකක් ගන්න කියලා ඉගෙන ගන්න ඇති. ඔයාට පුළුවන් මේ channel එක subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක්ට බලන්න ඕන කියලා හිතනවා නම් ඔයාට පුළුවන් මේකට like කරන්න, share කරන්න. ඒ වගේම තමයි ඔයාගේ අදහස අනිවාර්යෙන්ම මේක පල්ලෙහාදී comment box එකෙන් දාන්න තමතක කරන්න එපා. ඔයාට මොකක් හරි request එකක් තියෙනවා නම් මට මෙන්න මේ දේ ගැන කියලා දෙන්න කියලා දාන්න. මම අනිවාර්යෙන් ඒ ගැනත් අනිවාර්යෙන්ම කරනවා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හැමෝටම good luck. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.